අපි අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ අනියන් රින්ග්ස් හදන හැටි. ඒක හදන්න ඕන කරනවා ලොකු ලූණු මේ විදිහට කපා ගන්න ඕන නිසා ලොකු ලූණු, පාන් පිටි, බිස්කට් කුඩු, ලුණු, ගම්මිරිස් කුඩු, කෝන් පිටි. වතුර ඕන මේ බැටර් එක හදාගන්න. ඒකෙදි අපි කරන්නේ ඉස්සෙල්ලම ලූණු ගෙඩිය අරගෙන කපා ගන්න ඕනේ මේ විදිහට එන විදිහට රවුම්. ගොඩක් හීන් කරන්න එපා. ගොඩක් මහත කරන්නත් එපා. මේක බිස්කට් කුඩු මිශ්‍රණේ තැවරෙනකොට ටිකක් මහත් වෙන නිසා ඊට පස්සේ අපි මේක ගලවලා මේ විදිහට ගන්න ඕනේ. මේ නරක් වෙලා තියෙන කොටස් අයින් කරන්නත් පහසුයි එතකොට. මේක කපා ගත්තාම මෙන්න මේ මැද තියෙන පොඩි කෑලි අයින් කරන්න. ඒව ගොඩක් පොඩි වැඩි නිසා ඒව හරියන්නේ නැහැ. මෙන්න මේ විදිහේ ප්‍රමාණයක් තමයි තියෙන්න ඕනේ. මේ විදිහට ඝනකම හිටින විදිහට කපා ගන්න. අපි මේ ලුණු ගෙඩි 3ක් කපාගෙන තියෙන්නේ. දැන් අපි මේ බැටර් එක හදාගන්න යන්නේ. ඒකට අපි මේ පාන් පිටි ග්‍රෑම් 100ක් අරන් තියෙනවා. ඒකට කෝන් පිටි මේ සැහැඳි එකමාරක් දෙකක් විතර එකතු කරන්න. ගම්මිරිස් කුඩු හැඳි භාගයක් විතර. ලුණු ඔයාලගේ රස අනුව දාගන්න. මම මේකට ලුණු හැඳි කාලක් විතර එකතු කරනවා. එකතු කරලා හොඳට කලවම් කරලා වතුර දාලා මේ බැටර් එක උකුවට හදාගන්න. මේ කැට මොකුත් නැහැ. දැන් ලස්සනට තියෙනවා මේක. මේ විදිහට ටිකක් වැඩිපුර උක්කු ගතියට තියෙන්න ඕනේ. මේ පේන්නේ. හරි දැන් අපි මේ හදාගත්ත බැටර් එකට මේ ලුණු පෙති තවරන්න හදන්නේ. මේ විදිහට හොඳට ගෑවුනාට පස්සේ අරගෙන ඒක හොඳට අල්ල ගන්නකම් අපි තව එකක් දාගමු. මේවා කැඩෙන්නේ නැති වෙන්න පරිස්සමින් ගන්න.
අපි දැන් මේක බෙද ගන්නයි හදන්නේ. තෙල් එකක් දාලා තියෙන්නේ රත් වීගෙන එන්නේ. අපි බෙදලා බලමු. දැන් අපි මේක තෙල් එකට දාගමු. මේක අඩු ගින්දරේ බෙද ගන්න හෙමින් කර වෙන්න ඕනේ. මේ ගොඩක් දාන්න පුළුවන් තෙල් එකට. හරි දැන් අපි මේක බා ගන්න හදන්නේ. රන්වන් පාටටක් තියෙනවා. සුවඳ ගැන නම් කතා කරලා වැඩක් නැහැ. මේ තියෙන්නේ අපි හදාගත්ත අනියන් රින්ග්ස් ටික. හරිම ලස්සනට සුවඳට තියෙනවා. ඔයාලත් මේ විදිහට හදලා රස බලලා අපිට පහලින් කමෙන්ට් කරන්න. මතක ඇතුව අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් අපි හෙටත් හමු වෙමු.